අය ගයිස්, ඉතින් අද පොඩි ස්පෙෂල් වැඩක් සෙට් වෙලා තියෙන්නේ. ඉතින් අපි බලමු මොකද්ද ඒ වැඩේ කියලා. යන්නකෝ මාත් එක්ක යන්න බලන්න. විශේෂයෙන් කෑම පිස්සන්ට විතරයි මේක. අනිත් අය ස්කෝර් කරලා යන්න පුළුවන්. බලමු මේක ඇවිල්ලත් දන්නේ නෑ. අම්මට සිරි වෙනවා, වහිනවනේ. ගයිස් වහිනවා. Мгм. Спасибо. Давай, до свидания. До свидания. Guys. බලමු මොනවද තියෙන්නේ කියලා. Let's go. අද ඇවිල්ලා ස්පෙෂලි කතන්දරයක් අපි සෑහෙන වෙලාවක් බලන් හිටියා. මෙන්න මේ දෙක එනකන්. තුනක් තියෙනවා. දෙයකට දාලා ඉවරයි. ඉතින් වටලප්පන් එක මේකනේ. මොකද්ද මේ? රත් කරලා දාලා. රයිට්, අපි කොහොමද වැඩේ කියන එක බලමු. ගයිස් අද කන්න යන්නේ සුපිරිම කෑමක්. ඔයාලට පේනවා ඇති නාසි කුරහන් එකකුයි හොඳ වටලප්පන් එකක් තියෙනවා. ඉතින් රුසියාවේ ඉන්න එක්කෙනෙක්ට ඔයාලට මේක අවශ්‍ය නම් ඔයාලට මං කන්ටැක්ට් ඩීටේල්ස් දාන්නම්. ඔයාලා ඉන්න තැනටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පෙන්නන්නම් පෝෂන් එක කොහොමද කියලා. ගයිස් රහ පාටයි නේ. ඉතින් අපි බලමු කාලම කොහොමද ටේස්ට් එක කියලා. Let's go. ඉතින් ගයිස් සුපිරිම රේටින් එකක් දෙන්න පුළුවන්. ඔයාලට රුසියාව තුළ ඉන්නවා නම් ඔයාලට පුළුවන් එයාව කන්ටැක්ට් කරගෙන ඔයාලට කේක් හදාගන්න පුළුවන්. එතකොට එයාගේ රෙසිපිස් ගොඩක් තියෙනවා. ඉතින් එයාලත් එක්ක කතා කරලා ඔයාලට බර්ත්ඩේ කේක් වුණත්, ඊට පස්සේ පුඩින් වර්ග, ඊට පස්සේ පෑන් මොනවාද මේ වටලප්පන්, ඉතින් ඒ වගේ දේවල් හදාගන්න පුළුවන්. හදාගෙන ඔයාලගේ ඉන්න ඇපාර්ට්මන්ට් එකට නැත්තම් හොස්ටල් එකට ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ළඟටම. ඉතින් මමත් ඕඩර් එකක් දැම්මා. ඉතින් ඇත්තටම කියනවා නම් හොඳම බෙස්ට් රේටින් එකක් දෙන්න පුළුවන්. සුපිරිම සුපිරි. ඔයාලා ටේස්ට් කරලා බලන්න. සුපිරි. ගයිස් වටලප්පන් සුපිරියා..